අක්කේ ඕකේ වට්ටෝරුව ලියලා දෙන්න පුළුවන්ද? අපි ඕකත් මේ පාරම දාමු. දාමුකෝ මං කවිතර ලියලා දෙන්නම්කෝ. මල්ලි ඊයේ මං ලියලා දීපු ඒවායින් අර පොල් දෝසියක මුල්ම ටිකට දාන්නම ඕන. ඒක ගොඩක් අය ඉල්ලලා තිබ්බා. හා ඔන්න ඔහේ මේකටම දානවා තලපුරක්. ඔයාලා ආවද? අක්කේ මෙයාලට කියන්නකෝ අපේ සුභාරංචිය. ඔන්න ඔයාලා මගෙන් කාලෙකින් නම් කෑම වට්ටුරු පොතක් ඉල්ලවනේ. අපි ඒ කෑම වට්ටුරු දෙන්නයි හදන්නේ. මල්ලි මේක ඔයාද කියන්නේ මමද කියන්නේ? හරි වම් කියන්න. ඉතින් අපි කල්පනා කරා වට්ටුරු පොතක් වෙනුවට ඒ වගේම අත්දැකීමක් ඔයාලට අරන් එන්න. අපේ YouTube නාලිකාව ඇතුළෙම පොතක් කියවනවා වගේම පිටු පෙරර පෙළ වට්ටෝරු කියවන්න දැන් වෙනම තැනක් හදලා තියෙනවා. දාන ಜಾතිවල ප්‍රමාණත් එක්කම ඔයාලට හොයාගන්න බැරි ಜಾතිවලට ආදේශක වට්ටෝරු වල සඳහන් කරලා තියෙනවා. ඒ වගේම කෑම හදන විදිය පියවරෙන් පියවර පැහැදිලි උපදෙසුත් එක්කම ඔයාලට වට්ටෝරු වලින් බලා ගන්න පුළුවන්. අක්කේ මගේ අත්තම්මගේත් වට්ටෝරු තියෙනවා කියලා මේගොල්ලන්ට කියන්න. ඉතින් මල්ලියක ඔයාම කියන්නකෝ. ඒක වැඩියෙන් හොඳයිනේ. හරි මං කියන්නම්කෝ. අක්කගේ මගේ අත්තම්මගේ තුන්දෙනාගේම වට්ටෝරු මේකට දාලා තියෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ පොඩි දෙයයි. අපේ YouTube නාලිකාවට යන්න. ඒකේ තියෙනවා සමාජිකයන්ටම වෙන්වුණු කොටසක්. ඒකේ තමයි අපි කෑම වට්ටෝරු වීඩියෝ පළ කරලා තියෙන්නේ. මේ වීඩියෝ වලට ගියාම ඔයාලට වට්ටෝරු පොතක වගේම පිටු පෙරෙනවා පෙනේවි. ඉතින් ඔයාලට අවශ්‍ය තැනින් වීඩියෝ එක නවත්තලා මේ වට්ටෝරුව කියව ගන්න පුළුවන්. අපි ඉතුරු ටික කතා කරමුකෝ තේ ටිකක් බිබීම. මල්ලි අත්තම්මත් එක්ක එන්නකෝ.
ඔයාටත් එක්ක තේ හැදුවේ. එහෙනම් තේක පිපීම කතා කරමු. කියන්න අමතකුණානේ මේ පාර වට්ටෝරු කොටේ පොල්දෝසි හදන විදිය, තලබෝල හදන විදිය, ඇයි එතකොට මාළු මිරිස් හදන විදිය? මේ සෝස් එක හදන හැටිත් දාලා තියෙනවා. මේ වගේ කෑම වට්ටෝරු 15කටත් වැඩිය හැම මාසෙම අපි එකතු කරනවා. මේක හරි රසයක්. එහෙනම් ඔයාලත් අපේ කෑම වට්ටෝරු බලලා රසවට කෑම හදලා අපිට රසගුණ කියන්න.